ඉන්ද වගේම සුපුරුදු ආදරයෙන් පිළිගන්නවා ඔබේ ලබන YouTube පාසල සිලෝන් ස්කූල් වෙත. අද ඔයාලත් එක්ක මම කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ මගේ පෞද්ගලික අත්දැකීමක් ගැන. ඒ තමයි මේ canon image glass කියන laser print එක ඩෙස්ක්ටොප් එකකට එහෙම නැත්නම් ලැප් එකට කනෙක්ට් කරන්නට යනකොට එන error message එක ගැන තමයි සහ ඒ error message එක හදාගෙන මේක නිවැරදිව ලැප් එක සහ print එක කනෙක්ට් කරගන්නේ කොහොමද කියලා තමයි මම අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් අපි මුලින්ම print එකට එන CD එක ලැප් එකට ඇතුල් කරලා මේ විදිහට CD එක ඕපන් කරගන්නවා. CD එකක් නැත්නම් ඔයාලට පුළුවන් මේ Google එකෙන් මේ drive එක download කරලා මේ විදිහට install කරගන්න උත්සාහ කරගන්න. ඉතින් මේ විදිහට install කරගද්දි තමයි අපි අවසානයේට අපිට error message එකක් එනවා. ඉතින් මම මේ වීඩියෝ එකේ මේ error message එක වෙනකන් අපි අනුගමනය කරන්න ඕනි ක්‍රියාවලිය මේක දාලා තියෙනවා. ඒක අකමැති කෙනෙක් ඉන්නවා skip කරලා ඒ විසඳුම බලන විදිහ වීඩියෝ එක ඉස්සරහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙතනින් කියන අපි කොයි විදිහට මේ කනෙක්ට් කරන්නේ කියලා අපි තුන්වෙනි ඔප්ෂන් එක විදිහට තමයි තියෙන USB connection කියන එක. අපි ඒක සිලෙක්ට් කරලා මේ විදිහට ක්ලික් කරගන්න ඕනි. ඊට පස්සේ තමයි අපි ඔය කියන error message එක අපිට හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේක තමයි අපිට එන error message එක. ඒකෙන් කියන්නේ USB connection එක recognize කරගන්නට බෑ කියලා. එහෙම නැත්නම් USB connection එක හඳුනා ගන්නට බෑ කියලා තමයි error එක එන්නේ. ඉතින් මේකේ retry කරලා අපිට බලන්න පුළුවන්. ඒ වගේම cable එක print එකෙන් ඉවත් කරලා නැවත print එක off කරලා on කරලා retry කරලා බලන්න පුළුවන්. ඒ එක විදිහකටවත් මේ ප්‍රශ්නේ විසඳුනේ නැත්නම් තමයි අපි මේ කියන ක්‍රියාවලිය අනුගමනය කරන්නට ඕනේ. ඉතින් අපි මුලින්ම මේ ටික මිනිමයිස් කරලා search bar එකට ගිහිල්ලා search bar එකේ search කරන්න ඕනේ device manager කියලා. එහෙම search කරපුවම මෙන්න මේ විදිහට ඔයාලා device manager එක බලා ගන්න පුළුවන්. device manager එක මෙන්න මේ විදිහට පුංචි පුංචි icon ගොඩක් පෙන්නනවා. ඉතින් මේ icon අතරින් අපි තෝරගන්න ඕනේ software device කියන එක. software device click කරපුවම ඔයාලට මුලින්ම පෙන්නනවා අපේ print එක මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ print එක පෙන්නන එක උඩ අපි ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් තමයි එන්නේ. මෙතනින් අපි උඩින්ම තියෙන එක නෙවෙයි දෙවෙනි එකට තියෙන drive කියන එක සිලෙක්ට් කරන්න ඕනි. ඒ drive කියන එක සිලෙක්ට් කරපුවම ඔයාලට පෙන්නනවා update drive කියලා. update drive ගිහිල්ලා මෙන්න මේ search automatically කියන එක ක්ලික් කරන්න ඕනි. මේ වෙලාවේ ඔයාලගේ desktop එකට එහෙම නැත්නම් laptop එකට internet සම්බන්ධතාවය තියෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට search කරපුවම ඔයාලට පෙන්නනවා අපේ print එක automatically search වෙනවා. හරි ඔයාලට දැන් මේ පේන්නේ අපේ print එක පෙන්වන විදිහ. අපි මේ tab එක close කරනවා. මේ ටැබ් ඔක්කොම අපි ක්ලෝස් කරලා අපි ආයෙත් යනවා අපේ error message එක තිබ්බ තැනට. error message එක තිබ්බ තැනට ගිහිල්ලා අපි ආයෙත් message එක උඩ තියෙන retry කියන එක උඩ ක්ලික් කරපුවම ඔයාලගේ ප්‍රශ්නේ විසඳෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ error message එකක් ආවා නම් මේ ක්‍රම අනුගමනය කරලා බලන්න. ඒක 100% සාර්ථක සහ නිවැරදි ක්‍රමයක්. ඊට පස්සේ මෙතන මේ accept කියන එක ක්ලික් කරලා next කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඉතින් next බටන් එකත් ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. දැන් මෙතන දෙකම පෙන්නනවා හරි ලකුණේ වැටිලා මේක install වෙලා තියෙනවා කියන කාරණේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වෙලාවේ මේක next ගිහිල්ලා ලැප්ටොප් එකේ නැත්නම් ඩෙස්ක්ටොප් එක රීස්ටාර්ට් දෙන්න උඩින් මෙතන ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක print එක ලැප් එකයි කනෙක්ට් වෙලා තියෙනවා කියලා බලා ගන්න. ඉතින් මම වීඩියෝ එක හදද්දී සමහර වීඩියෝ ක්ලිප් එක ස්පීඩ් එක වැඩි කරලා දාලා තියෙනවා. ඒ නිසා සමහරట్లాට ඔයාලා මේක try කරද්දී මේ කියන තරම් වේගෙන් මේවා වෙන්නේ නැති වෙයි. ඉතින් ඔන්න මම වීඩියෝ එකේ අන්තිමේට මගේ අලුත්ම print එකෙන් හා පුරා කියලා මේ ප්‍රශ්නේ විසඳගෙන print එක ගත්ත වීඩියෝ එකක් දාලා තියෙනවා.
ඉතින් කොහොම වුණත් අදත් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වීඩියෝ එකකිනුත් ඔයාලා මොනවද ඉගෙන ගත්තා නම් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ගොඩක් ආදරෙන් ඉල්ලනවා. ඉතින් ආයෙත් දවසක මේ වගේ වටිනා වීඩියෝ එකකින් හමුවෙමු. අදට ගිහින් එන්නම් ඔයාලා හැමෝටම ආයිබෝවන්.